මචං මට පොඩි අයිඩියා එකක් තියෙනවා. මොකක්ද අයිඩියා එක? මට පොඩි බිස්නස් එකක් පටන් ගන්න තමයි අයිඩියා එක තියෙන්නේ. බිස්නස් එකක් නේ. බිස්නස් එකක් නම් බෑනේ. ඒකේ ගොඩක් වැඩ තියෙනවා. ඔච්චර මට මහන්සි වෙන්නත් බෑ. බෑ. එහෙම කියන්න එපා නේ. මේ වැඩේ අමාරුයි තමයි. කරමු. දැන් මට ඔහොම කියද්දි පොඩි කතාවක් මතක් වෙනවා ජැක් මා. ජැක් මා දන්නව නේද? ජැක් මා කියන්නේ අර අලිබබා එකේ නිර්මාතෘවරයා නේද? ඔව්. ඉතින් ඔය ජැක් මා අලිබබා කියන කම්පැනි එක පටන් ගන්නේ එයාගේ අවුරුදු 50කටත් පස්සේ. ඉතින් එයා ඔය අවුරුදු 50 කාලේ දැක්ක දෙයක් තමයි මේ ලෝකේ ඉන්න මිනිස්සුන්ගෙන් 99ක් විතරම දන්නේ නෑ එයාලගේ ෆියුචර් එකේ මොකද්ද වෙන්නේ. ඉතින් ඔයාලා මගේ යාළුවා වගේ 99ට අයිති වෙනවද? නැත්නම් 101 ඉඳලා ෆේල් එකකින් ඔයාලගේ සක්සස් එකට යන විදිහට වැඩ කරනවද කියලා ඔයාලා හිතන්න.